මෙන්න මේ ටිප්ස් ටික ෆලෝ කරලා බලන්න අනිවාර්යයෙන්ම ඔයාලගේ ලිස්නිං ස්කිල්ස් වැඩි කරගන්න. පළවෙනි එක තමයි ඔයාලා හැමදාම ඉංග්‍රීසි වලට ඇහුම්කන් දෙන එක. අහන්නේ නැත්තම් ඔයාලට ඇක්සන්ට්ස් වලට හුරු වෙන්න බැහැ. වචන වලට ප්‍රොනන්සියේෂන් හදාගන්න අමාරුයි. ඒක නිසා මුලින්ම ඔයාලා ලේසි ඉංග්‍රීසි ප්‍රොනන්සියේෂන් ඔයාලට ෆලෝ කරන්න පුළුවන් දෙයක් පටන් ගන්න. මුලින්ම ඔයාලට පුළුවන් සබ්ටයිටල්ස් දාගෙන හොඳට අහන්න. ඔයාගේ කන හුරු කරගන්න. මේකෙදි ඔයාට හෑන්ඩ්ස් ෆ්‍රී එකක් යූස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට දෙවෙනි ටිප් එක තමයි අනිවාර්යයෙන්ම ඔයා හිතන්න සින්දුවක ලිරික්ස් කියලා. ඔයා පුංචි සින්දුවකින් පටන් ගන්න, හරිම ලේසි සින්දුවකින් පටන් ගන්න. ඒ සින්දුවේ ඇහෙන දේවල් ඔයා ලියන්න. ඒ වගේ ඔයා දවස ගානේ අහන්න ගන්නකොට ඔයාගේ කන හුරු වෙනවා. ඒ වගේම තමයි ඔයාලට ලියන්න පුළුවන් වචන ප්‍රමාණය වැඩි වෙනවා..